මාව හම්බෙන්න ආව ඊයේ පෙරේදා කොළඹ 7 ජීවත් වෙන මහත්තයෙක්. ඔයත් අහලා ඇති හෝටන් පෙදෙස කියලා. හෝටන් පෙදෙසේ එතුමා මට හැමදාම ජංගම දුරකථනයට කෙටි පණිවිඩ එවනවා, හාමුදුරුවනේ මුණ ගැහෙන්න අවශ්‍යයි වෙලාවක් දෙන්න කියලා. ඉතින් එතුමා දවස් ගාණක් දැන් හාමුදුරුවනේ මට පොඩි වෙලාවක් දෙන්න මුණ ගැහෙන්න. මං පස්සේ කිව්වා සෙනසුරාදා උදේ වරුවට මං පන්සලේ ඉන්නවා. අනිවාර්යෙන් එන්න. එතුමා ආවා. හොඳ සල්ලිකාරයෙක්. ඉතින් මට කිව්වා හාමුදුරුවනේ මේ ආරාධනාවක් කරන්න එහෙම නෙමෙයි. මගේ හිතේ පොඩි වේදනාවක් තියෙනවා. ඒකට හාමුදුරුවොත් එක්ක කතා කරලා පොඩ්ඩක් හිත හදා ගන්න ඕනේ. මං කිව්වා කියන්න. ඒ පාර කිව්වා හාමුදුරුවනේ මට දරුවෝ තුන් දෙනෙක් හිටියා. දරුවෝ තුන් දෙනා පුංචි කාලේ මට හිතුණලු මේ දරුවෝ තුන් දෙනාත් එක්ක මැරෙනකම් මං ඉන්නවා. ඒ කියන්නේ කසාද බඳලා දුන්නත් ඒගොල්ලන්ව පිටට දෙන්නේ නෑ. අපි එකම ගෙයක් ඇතුලේ මුළු පවුලම ජීවත් වෙනවා. දරුවෝ තුන් දෙනයි නෝනයි මමයි. ඒ සිතුවිල්ලෙන් මං ගෙයක් හැදුවලු. දරුවෝ පුංචි කාලේ ඉඳන් ලස්සන ගෙයක් හැදුවා. එතුමම ඉතින් කියනවා කාමර 18ක්ලු ගෙදර. මිනි ස්විමින් පූල් තුනක් හැදුවලු. කුස්සි තුනක් හැදුවලු. ගැරේජ් තුනක් හැදුවලු. ගෙදර ගේට්ටු දැම්මලු තුනක් තුන් පැත්තේ. මොකටද? එළියෙන් බලපුවම ඉතින් ඇපාර්ට්මන්ට් තුනක් වගේ හැබැයි ඇතුලෙන් එකම ගේ ඇතුලේ ඔක්කොම ඉන්නේ. මුළු පවුලටම ජීවත් වෙන. එතුමා කියනවා අවුරුදු 15ක් විතර ගියාලු ගෙයි වැඩ ඉවර කරන්න. ලක්ෂරි හොටෙල් එකක් වගේ හැදුවා. මොකටද? එකට ඉන්න. ඉතින් මං ඇහුවා මොකක්ද දැන් ප්‍රශ්නේ? ලොකු පුතා ගියාලු ඇමරිකාවට ඉගෙන ගන්න. එයා එහෙම නතර වුණාලු. එයා එහෙ සිටිසන්. දෙවෙනි දුව ඕස්ට්‍රේලියාවට ගියාලු MBBS එකක් කරන්න සුද්දෙක් බැන්දලු. දැන් එයත් එහෙලු. බාල පුතා අයියා ගාවට ගිහිල්ලා එන්නම් කියලා ගියාලු. ගියාමලු පැත්ත පළාතකවත් නෑ. මගේ නෝනා ස්වාමීන් වහන්සේ අවුරුදු 12කට කලින් කැන්සර් එකක් හැදිලා නැති වුණා. හොඳට හිටියලු සතුටේ. උණක් හැදුනලු සති දෙකක් හොඳ වුණේ නෑලු. ඒ පාර දොස්තර මහත්තයා කිව්වලු මහරගම පිළිකා රෝහලට කියලා පරීක්ෂණයක් කරන්න කියලා. ඒකේ ප්‍රතිඵලය ආවලු කැන්සර් එකක් කියලා. දවස් දෙකයිලු නෝනා මැරුණා. මහත්තයා කියනවා මට හිතා ගන්නවත් බැ හීනයක් වගේ. ස්වාමීන් වහන්සේ දැන් බිරිඳ නැති වෙලා අවුරුදු 12ක්. මට ගෙදර අතු ගා ගන්න හිතෙන්නේ නෑ. දූවිල්ල ටික පිහද ගන්න හිතෙන්නේ නෑ. ගෙදර අලුත් වැඩියාවක් කරන්න හිතෙන්නේ නෑ. මොකවත් හිතෙන්නේ නෑ. මං හයේ මොකද? කවුරු වෙනුවෙන් කරන්නද ස්වාමීන් වහන්සේ? අර දරුවෝ තුන්දෙනාම ආයි එන්නේ නෑ. ඒගොල්ලන්ට මේවායින් ඇති වැඩකුත් නෑ. කවදා හරි දවසක මං මළොත් උන් ඇවිල්ලා මේ ටික විකුණලා සල්ලි ටික බෙදාගෙන ආයි පරණ පුරුදු තැන්වලටම යයි. ඒ නිසා මොකටද කියලා හිතෙනවා මේ ඔක්කොම කරන්නේ. මං කිව්වා ලොකු නැහැ ඕවා ගැන හිතලා වැඩක් නෑ, සතුටින් ඉන්න. සතුටින් ඉන්න. ජීවිතේ සතුට කියන එකනේ පින්වත්නි අවශ්‍ය වෙන්නේ. සතුට නැතුව වෙන මොනවත් තිබ්බත් ඇති වැඩක් නෑ. බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ තියෙන ලස්සනම තැන තමයි සතුට. දැන් කවුරු හරි කෙනෙක් ඔයත් අංගෙන් ඇහුවොත් බුද්ධ ආගම කියන්නේ මොකද්ද කියලා ඔයත් මේ බොරු උත්තර කියන්න එපා. සමහරු කියන පටිච්ච සමුප්පාදය, චතුරාර්ය සත්‍ය, ත්‍රිලක්ෂණ මොන පිස්සුද? බුද්ධ ආගම කියන්නේ සතුට. මෙලොවත් සතුටින් ඉඳලා පරලොවත් සතුටින් ඉඳලා පරම සතුට වෙච්ච නිවනට යන ක්‍රමවේදය. නිසා ලෝකෙ මිනිස්සු සතුටින් ඉන්න. මං කිව්වා මහත්තයෝ තව ටික කාලයයි ඉන්නේ ජීවත් වෙන්න. ඕවා ගැන හිතන්න එපා. පිනක් දහමක් කරලා සතුටින් ඉන්න. එතුමා කියනවා හාමුදුරනේ අවුරුදු 15ක් කොන්ක්‍රීට් එක්ක හැප්පුණාලු. ඇයි මාලිගාව හදන්නේ? අවුරුදු 15 බණ ඇහුවා නම් සිල් රැක්කා නම් දම් බෙදුවා නම් ඒ ටික හරි ඉතුරු වෙනවා. දැන් මට මොකවත් නෑ. මං කිව්වා ඒකත් හිතන්න එපා. දරුවන්ට ඕන දෙයක් දරුවෝ කරගනී ඒගොල්ලන්ගේ වයසේදී. තාත්තා ඉතුරු ටික බොහොම සතුටින් ඉන්න. ඉතින් අපි ටික වෙලාවක් කතා කරාට පස්සේ එතුමා කියනවා එහෙනම් ස්වාමීන් වහන්සේ මං යන්නම්. ඒ පාර මං යන්න කියලා කිව්වම එතුමා මට වැඳලා ලස්සන කතාවක් කිව්වා. ඔන්න ඔය ඇත්තන්ටත් හොඳ පාඩමක්. මොකද්ද කිව්වේ? ස්වාමීන් වහන්සේ දැන් තමයි තේරෙන්නේ කිව්වා සතුටින් ඉන්න කාමර දෙකකුයි කුස්සියකුයි සාලෙකුයි හොඳටම ඇති කියලා. මං කිව්වා ඔය ටික තේරෙන්න 60ත් පැනලා හොටත් බිම එන්න උනානේ. තරුණ කාලේම හිතුවේ නෑ. තරුණ කාලේ හිතුවේ කාමර 18ක් තිබ්බොත් සැප. ස්විමින් පූල් එකක් තිබ්බොත් සැප. ඇටැච් බාත්රූම් හැම කාමරයකටම තිබ්බොත් සැප. දැන් කියනවා කාමර දෙකයි කුස්සියයි සාලේ තිබ්බනම් හොඳටම ඇති. ඔය ගොඩාක් වයසක උන්දලාට හිතෙනවා මොකටද අපි මෙච්චර කැඹුරුවේ ජීවිතේ. අවසානයේ මොකවත් නෑ, ගෙනියන්නෙත් නෑ, හිස් අතෙන් අපි යන්නේ. අපි පින්වත්නි ලෝකේ යුතුකම් වගකීම් ඉෂ්ට කරන්න ජීවිත කාලෙම කඹරලා.